යයි යා. ට්‍රක් එක දිහා. උඹ බලයන් තව උඩට බලයන් මං ඔතන ඉන්න. උඹ එකක් උඩට බලයන්. ඔතනින් කෙලින්ම ට්‍රක් එක දීලා බලයන් මං පැක් එක දෙන්න. උඹ පැක් එක තව දාපන්. අර උඹ එතන තත්ත්වය දන්නේ නෑ. ඒ මේ කවුද ට්‍රේලර් මගේ එකත් ගන්නවද? ආ දීපන්. ඊට බා. අනේ හෙන ඩේන්ජරස් ආ වැටුණොත්. ඔව් ඈ. හෝ. ඔකත් යවපන් ඔතනින් උඩට. මං බලන්න ට්‍රේන් එක මාරු වෙන්නේ. හරිද? මේ අබ්බ අතෙන්ට පලයන් මහේෂ් ඉස්සෙල්ලා. හරි මං එනවා මං එනවා පොඩි. ඒක නෑ පැක් එක දීපන් එහෙම දීපන්. මේ ඒක මං තව එකක් ධනුෂ් හිටපන් මං මෙතන වැඩේ ඉවර කරලා දෙන්නම්. ඒ මීට යන්. පැක් දෙක කරන් ඉන්න බෑ. එක්කෙනෙක් උඩ. පොඩි එනවා පැක් එක දෙන්න ඇවිල්ලා. එතන එක්කෙනෙක් ඉන්නවා. පැක් තියලා යන්න මේ. නෑ නෑ අරන් යන්. අතනින් අමාරු එහෙම නැගලා දීපන් උඩට. ට්‍රේලර් යවුවා නම් හොඳ නැද්ද ඔතනට? මං යන්න මං. බොහොම පරිස්සමෙන් බෑග් වල පටි පෑගි ඈ Tamanට. යන්. මෙතනින් එහාට නෑ. Come on. ඔව්. පරිස්සමෙන්. පරිස්සමෙන් මොකුත් අතාරින්න එපා පල්ලෙහාට. උඹ ඔව් මෙතන ඉන්න. පොඩි මං මෙතන එන පැක් උඹ පොඩෙන් උඩ. උඹට අතක් වන්නේ මං කකුල අත. හරි හරි. උඹ උඩට. උඩට එන්න තමයි මචං. බැයිද? පැක් එක දීපන් පැක් එක අත් දිග දෙන්න බෑ. ආ. හරි ආ පැක් එක. අතාරින්න එපා මොකුත්. ඒ පිහ පිහ. පිහක් තියෙනවා වැටෙයි. යකෝ පිස්සුවට කෙලින්න එපා ඔය. මගේ මං ඉවරයි යකෝ වැටුණා නම්. මේක දිහා පැත්තකින්. ඇහැට වැලි ගියා. හරි අවුලක් නෑ. ඇති වීඩියෝ එක ඇති. වීඩියෝ එක තියපන්. දියපන් දියපන්. අච්චිට හා කරනවා මං නගින්නේ කොහොමද යකෝ? ඈ? කැම් එක ගනින් කොහොමද? හරි පොඩි පැක් ටික ඉවර හිටපන්. හරි ඊට පස්සේ ක්ලෝස් කරමු. ස්කාෆ් එපා. නෑ මගේ බැග් එකත් එක්ක ස්කාෆ් ආ එක තියෙනවා. පැක් එක නැද්ද? ආ. අඩෝ මේකේ මොකුත් නෑ නේද? වතුර ටික ඔක්කොම. දෙක පෝස්ට් කරමු. හරි නේ. හරි නේ. අර කැම් එක ගනින් ගන්න ඕන උඹ. පොඩි එන්න මං නගිනකම්. උඩට එන්න බං. හරිද? මේ ශක්ති ඩෙනිමෙන් එද්දි පරිස්සමෙන් ඈ කකුල හොඳට ඇද ගන්න ඕන මේ. හරි මට එන්න දැන් මේක මං නවත්තනවා. ඔව්. නෑ නෑ එපා අප්පා රාදේ. නවත්තා එන නවත්තා. එන කවුරු හරි අරගනින් උඩට. හරි ඌ ගමු ෂේප් එක. චුට්ටක් චුට්ටක් උඹ අල්ලන් හිටපන්. ආ මේක ගනින් කතක. කවුද ට්‍රේලර්? ඔව් මං උඩට ගැම්මක් ගත්තා. හරි හරි. මං බෑ බං එහෙම අල්ලන් මට අල්ලන් ඉන්න බෑ. නෑ දීපන් උඩට දීපන්. අරගෙන. හරි හරි. උඩට දෙන්නේ කොහොමද? ඔතනින් දීපන්. පොඩ්ඩක් පොඩ්ඩක් මේ හරි ඉන්න බැයිද? මේ හරි අල්ලගන්න එපා නෑ. මේ ගැම්මක් ගන්න. ආ. මහේෂ්. ආ? බැයිද පේන? අඩියෙන් අල්ලපන්. ඈ? අත දිහා. මොකද්ද? මහේෂ්. පොඩ්ඩක් එන්න. ආ කැම් එකේ. තාම වීඩියෝ පිටද? ඔය වීඩියෝ වීඩියෝ. ආ මහේෂ් අත දෙන්නද? ඉඳපන්. මං අත අල්ලන් නගින්නේ. හරි හරි. අල්ලන්නේ. හරි. ශක්ති බලන් ඈ ඩෙනිමේද? පළවෙනි එක නවුලන්නේ නෑ දෙවෙනි කල තමයි. උඹ මෙහෙට්ට බලයන් මං උන්ව ගන්න. මං ගන්න ට්‍රේලර්. එහෙම ගන්න. ට්‍රේලර් හරි. ඔය දෙවෙනි එකට. හරි. දැන් හරි මට ආවේ. ඔය ගිනි. බලන්න. එල. හරිනේ උන් අතේ. ශක්ති ෂේප්ද? අර මෙහෙට බලන්න. හරි හරි උඹ මෙතනට හරි. ඒ වීඩියෝ එක නවත්තන්න නෑ ශක්තිය එනකන්. එනවා එනවා. ශක්තිය ඔතනින් ගන්න පුළුවන්. මේ ඔහෙන් ගියා නම් ඔතනින් ගියා නම් එන්න පුළුවන්. ඔය පොඩ එන්න මෙතන වැලි ගියා. වැලි ගියා. මට නම් ඔය මුල්ලෙනුත් යන්න පුළුවන් හැබැයි ගියා නම්. ඔව් බං එතනින් ගියේ. මේ මහේෂ් යනක් කරා මට කකුල තියන්න. හරි පොඩ එන්න මං යන්න. ඒ වීඩියෝ එක ගනි. අල්ලපන්. අන්න. මං යනවා. ඈ? අත ගනි. හරි හරි. උඹ ඒ 60 ගිර වෙයි. හරි හරි. ගිර වෙයි. හරි. හරි ශක්ති ශක්ති රද දීප. රද දෙන්න ලෝකේ. මට හැංගිලා හරි එන්න පුළුවන් බං. හරිනේ. මට හැංගිලා හරි එන්න පුළුවන් යා. වීඩියෝ එක නවත්තන්න. හරි. පිහියක් තියෙනවා. පිහිය ගැන මතක් කරලා. මං ගන්න යා. බෑග් ගන්න පුළුවන් නම් පැක් එක ගනි. පැක් කරන්න ගන්න පුළුවන් දැන්. හරි. වතුර ටිකක් ඕනේ උඩට ගිහිල්ලා. ඇහැට වැලි ගියා. හරි ෂේප් එක වරන් එන්න පුළුවන් නේ. කොල්ලනේ. මේ මෙතනින් එහාට යන්න බා. මේ මෙතන කකුල අයියා. හේදලා ගිහින් තියෙන්නේ. අයින්ට අඩිය දෙන්න බා. කොතනද? මේ මෙතන. මහේෂ් මුන් නගින්න පුළුවන් ද අතක් ඕනේ වෙයිද? ආ කැම් එක ගනි. මං නගින්න. එටේ එටේ. පිහිය වපන් එකට පස්සේ ඉන්න. පරිස්සමෙන් අයියා. මගේ අත ඕනේද? හරි පිහිය ඇතුළට දාන්න. එපා. එපා. මේක නගින්න එපා. වැටෙනවා. පිහිය දියා. බෑග් එක ඇතුළටම දාන්න. පිහිය දියා පිහිය දියා. ඇනෙනවා. පිහිය. උඹ උඹ නැමුණොත් එහෙම ආ. ඇනෙනවා බං. පිහිය. බෑග් එක හිල් කරලා ඇමුණොත්. මේ ඕකට කවරයක් ගන්න හදන්න ඕන. මං ගිය සැරේ නම් හදන් ආවා ඒක ලස්සන. කොපුවක් හදාගෙන. අර ඇතිනේ ඉවරයිනේ. මං පොඩ්ඩක් ඉන්නකෝ. පොඩ ගල උඩට නෑ. බලපන් ඈ ඔතන මේ එතන පොඩ අමාරු අරක ලේසි. ඔන්න කන්දේ උඩ. කාම. මෙතන යන්න එපා. මේ මේ මේ. Well done boys. Boys. කොල්ලෝ. වීඩියෝ එක ගනි කොහොම කට්ටිය කියලා. මචං ට්‍රේන් එක ට්‍රේන් එක. දැන් අර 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 හරි යන්නේ. ඔය හරි බිංගියක් තියෙනවනේ. Yes. අර අතන නේ තියෙන්නේ. මොකද්ද ඒ කියන්නේ? පට්ට. මේ ටික පට්ට නෑ. යන්න. අඩෝ පළවෙනි එක වුණත් සතුටින් එක්ක. අන්න ට්‍රේන් එක. හරි ඒ ටික සූම් කරලාම ගත්තා. තව විනාඩියයි තියෙන්නේ. ගනි ගනි යන්න. අපි ටිකක් තියන්න. මయ్යා. ඒ ට්‍රේලර්. පැත්තේ. ට්‍රේලර්. ලන්ඩන්. මේ කකුල් නෑ මේ වසර බලන් හිටපන්. Well done boys. Well done well done. නවත්තම නැත්නම් අනිත් එක ගන්න.